දැන් මේ වෙනකොට ලෝකේ සියලුම දිනාට ජීවිතය පිළිබඳ යම්කිසි අවිනිශ්චිත භාවයකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තිබෙනවා. ජීවිතය පිළිබඳව බියක් හටගෙන තියෙනවා. මරණය දැන් තමන්ගේ දැස අභියසනම ඇවිල්ලා. නහය ගාවටම ඇවිල්ලා. මේ වෙනකොට අපිට පේනවා ලෝකේ පුරාම මිනිස්සු විවිධ තරාතිරම්වල මිනිස්සු මියන. ලංකාවෙත් එහෙමයි, අනිකුත් රටවලත් එහෙමයි. නානාවිධ තරාතිරම්වල. දැන් මේ ව්‍යසනයේ බලපාලා තියෙන එක ජාතියකට, එක මිනිස් වර්ගයකට, එක රටකට එහෙම නෙවෙයි. එක තරාතිරමකට, එක පෙළන්තියකට එහෙම නෙවෙයි. සකල විද මනුෂ්‍ය වර්ගයාටම, සකල විද තරාතිරම්, සකල විද ජාති ජන වර්ග සියලුම දෙනාට අඩුවෙලි වශයෙන් ભેද බින්නයකින් තොරව එකම ඉරණමකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. දැන් පේන එක දෙයක්. මේ පොදු ව්‍යසනය, මේ පොදු අසංගති ඉදිරියේ සියලු දෙනා එක හා සමාන බව. දැන් අර අපි අනිත්‍ය ලක්ෂණ 40ක් අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණයේ හා සම්බන්ධ සම 40 විදර්ශනා කර්මස්ථාන ගැන සාකච්ඡා කළා. දැන් මේ ලක්ෂණ දෙකක් තියෙනවා, අලේනතෝ අතානතෝ. සංගවෙන්නට තැනක් නැහැ. සංගවෙන්නට තැනක් නැහැ. අනාරක්ෂිත ස්ථානයක් බඳුයි මේ සංසාරේ. ආරක්ෂාවක් නැහැ, අනාරක්ෂිත ස්ථානයක් බඳුයි. දැන් බලන්න කොරෝනා ව්‍යසනය පැතිරීගෙන එනවා, කොරෝනා වසංගතය. දැන් කොහෙද හැංගෙන්නේ? දැන් කොහේ හැංගිලා බේරෙන්නද? කිසිම කෙනෙක් විශ්වාස නැති මට්ටමක් ඇවිල්ලා තියෙනවා. දැන් මාධ්‍යවලත් කියන ඔබ ඉදිරියේ ඉන්න කෙනා කොරෝනා රෝගියෙක්ද කියලා දන්නේ නැහැ. ඒ නිසා හැමතිස්සෙම පරිස්සම් වෙන්න කියලා. ඒ නිසා කාට කවුරු මුණ ගැහුණත් දැන් තියෙන්නේ මහා ප්‍රශ්නයක්. දැන් රැකවරණයක් ඇති තැනක් හොයාගන්න බෑ. කොහෙවත් හැංගිලා ජීවත් වෙන්න බෑ. කොහොම ජීවත් වුණත් දවසේ ඒ වියහියදම් ටික හොයාගන්න ඕන. ඊළඟට ඒ ආහාර පාන සපයා ගන්න ඕන. බෙහෙත් සපයා ගන්න ඕන. මේ ආදී දහසක් ප්‍රශ්න වලට උත්තර හොයාගන්න ඕන. කොහොම ජීවත් වුණත්, කොච්චර රට වැහුවා කිව්වත්, කොච්චර සංචලන සීමා පැනෙවුවත්, නීති රීති දැම්මත්, ඇඳරි නීතිය පැනෙවුවත්, මොන දේවල් කරත් මිනිස්සු ජීවත් වෙන්නත් ඕන. ජීවත් වෙන්න නිකම් බෑ. ඒ වෙනුවෙන් යම්කිසි වෙහෙසක් දරන්නත් ඕන. කොයි විදිහෙන් රට වැහුවත් නීති රීති පනවලා මිනිසුන්ට සිද්ධ වෙනවා තමන්ගේ ජීවිතය පවත්වාගෙන යන්න සටනේ ජීවන අරගලිය දෙන්න. ඒ ජීවන අරගලිය තුළ නැවත මුණ ගැහෙනවා මේ ලෝකයාව. නැත්තම් තමාවට මේ සමාජයේ ජීවත් වන අනිකුත් මිනිස්සයා. එතකොට ඒ අතර ඉන්න පුළුවන් අර කිව්වා වගේ රෝගීන්. එතකොට කොහොමද එහෙනම් රැකවරණය සලසා ගන්න? කොච්චර මුඛාවරණ දාගෙන හිටියත්, තව මොන සෞඛ්‍ය ක්‍රමවේද අනුගමනය කළත් මිනිස්සු මැරුන්නේ නැද්ද කොරෝනා රෝගයෙන්? වෛද්‍යවරු පවා, හෙදියන් පවා කී දෙනෙක් මලාද? ඒ සෞඛ්‍ය පිළිවෙත් අනුගමනය කරන්නේ නැතුවද? එහෙනම් කොයිතරම් සෞඛ්‍ය පිළිවෙත් අනුගමනය කළත්, කොච්චර ඉන්ජෙක්ෂන් ගැහුවත්, මොනතරම් ප්‍රතිශක්තිකරණය වර්ධනය කරන බෙහෙත් බිව්වත්, මොන විදිහේ ජීවන ප්‍රතිපදාවක් අනුගමනය කළත් රැකවරණයක් නැති බව පැහැදිලි. ඒ වගේම රැකවරණයක් දිය හැකි ස්ථානයක් මුණ ගැහෙන්නේ නැති බවත් පැහැදිලි. රැකවරණයක් ඇති ස්ථානයක් නැහැ. දැන් පේනවා මේ බව අනාරක්ෂිත බව, ආරක්ෂිත ස්ථානයක් නොවන බව මේ සංසාරේ. අලේනතෝ අතානතෝ යන ජවසී. අපි සාකච්ඡා කළා. ඒක ඉදිරියටත් අපි නැවත සාකච්ඡා කරමු. එහෙනම් පින්වතුනි, මේ ජීවිතේ මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන මේ තීරණාත්මක මොහොතත් ධර්ම මාර්ගය යන කෙනෙක්ට කර්මස්ථානයි. ධර්ම මාර්ගේ ගමන් කරන්නේ නැති කෙනෙක්ට මහා ව්‍යසනය.
ඊයේ පෙරේද අපිට අහන්න ලැබුණා මේ පාසන්නේ පවතින යම් රෝහලක කොරෝනා වැළඳීච්ච තරුණේ උඩ තට්ටුවෙන් පැනලා මැරුණා. සිදිනසගත්තා. ඊයේ පෙරේද. දැන් කොරෝනා රෝගය හේතුවෙන් දිනපතා තමන් අසලම ඉන්න සහෝදර ජනතාව මිය යනවා. පේනවා දකින්නවා ඔහුට යම් කිසි ආකාරයක මහා මානසික ආතතියක් ඇති වුණා, අසහනයක් ඇති වුණා. මේ ආතතිය දරා ගන්න බැරුව රෝහලේ ඉහළ තට්ටුවකින් පැනලා මලා. දැන් මේ විදිහට ගත්තාම බොහෝ මිනිස්සු තුළ අසහනිය වර්ධනය වෙලා තියෙනවා. රෝගය ඇති වෙයි කියලා බියක් නිසා අසහනිය ඇති වෙලා තියෙනවා. රෝගේ ඇති වෙච්ච අයට රෝගෙන් මිය යයි කියලා අසහනිය ඇති වෙනවා. ඒ වගේම රෝගේ වැළඳුණත් නැතත් ජීවත් වීම එන්නෙන් දුෂ්කර වීම නිසා අසහනිය වර්ධනය වෙනවා. දරුවන්ට අධ්‍යාපනය අහිමි වෙලා තියෙනවා. සමාජයේ විවිධාකාර වගකීම් යුතුයකම් මගහැරලා තියෙනවා. මිනිස්යන්ට අඩුම තරමේ තමන්ගේ දෙමව්පියන්වත් බලන්න සැලකුම් ඒ දෙමාපියන්ට සැලකුම් ලබන්නවත් නොහැකියාවක් ඇති වෙලා තියෙනවා. ඒ වගේ සමාජයේ වගකීම් යුතුයකම් බොහෝ දේවල් මගහැරලා ගිහින් තියෙනවා. ජීවත් වීම දුෂ්කර වෙලා එදිනෙදා වේල හොයාගන්න එකත් බොහොම දුෂ්කර වෙලා තියෙනවා. මිනිස්යන්ට විතරන්නේ මේ අසරණ බල්ලන් බලලුන් පවා අනාථ වෙලා තියෙනවා මේ පාරවල් ගාන පවා. හැම කෙනෙක්ටම පොදුවේ මේ ව්‍යසනය තුළ අනන්ත දුකක් විඳින්න වෙලා තියෙනවා. නමුත් පින්වතුනි මේ මොහොතේ හිසෝසවදින සියල්ල කෙරෙහි උපේක්ෂාවෙන් යුක්තව මේ සියල්ල කර්මස්ථාන බවට පත් කරගෙන නිවුණු සිතකින් වාසය කරනවා කවුද? සම්බුදු ශ්‍රාවකයා. සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක්. ඊහි පැවිදි පින්වතුනි උපාසක භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාව. නිකම් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාව නෙවෙයි. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ධර්මය අහලා අවබෝධ කරගත්ත පිරිස. ඒ අය මේ ව්‍යසනී ඉදිරියේදී උපේක්ෂාවෙන් ඉන්නේ. මොකද කොහොම සංසාරේ යථාර්ථය දැනගෙන අවබෝධ කරගෙන ජීවත් වෙන්නේ. ඒ නිසා මේ ව්‍යසනය අර තමන් දකින සියලු සංසාර ව්‍යසනයන් අතර එකක් විතරයි. කොහොමද අපි විදර්ශනා කරනවා? මේ සංසාරේ උපද්‍රවයක්, ව්‍යසනයක්, දුක්ඛයක්, රෝගයක්, ගණ්ඩයක්, හුලක්, මරණයක් යන ආදී වශයෙන් විවිධාකාර අනිත්‍ය දුක්ඛ අනාත්ම කර්මස්ථාන. එහෙනම් සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවකයා මේ මොහොතේදී අමුතුවෙන් සැලෙන්නේ නැහැ. මොකද සැලෙන්න හේතු නැහැ. සැලීමක් ඇති වෙන්නේ මහා කම්පාවක් ඇති වෙන්නේ චලිතෝ නිසිතෝච චලිතෝ. ඒ කියන්නේ මේ නිස්්‍රේ එහෙම නැත්නම් මේ ලෝකේ ඇසුරු කරන්න ගිය කෙනා තණ්හාවෙන් මේ ලෝකේ අල්ලගත්ත කෙනා තමයි චලනය වෙන්නේ. එයාට තමයි මහා චලනයක් ඇති වෙන්නේ. ගියක් ගිනිගත්ත වෙලාවේ ගේ මැද ගින්නට අහුවෙච්ච හොරෙක් ඒ ගෙදර අල්මාරියේ තියෙන වටිනා වස්තු හොයනවා වගේ මිනිස්සු දහස් ගණන් මැරෙද්දි ලෝකෙම මේ දුක් ගින්නෙන් ගිනි ඇවිලලා තියෙද්දි අඥානියෝ තාමත් දානියම හොයනවා. දානියම සොයනවා. මිනිස්සුන්ගේ මලකඳන් උඩිනුත් දානිය හොයන මාර්ග පාද ගන්න. එහෙම තමයි අඥානිය. අඥානිය කියන්නේ ඒකයි. අඥානිය කියන්නේ මොකක්ද? උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තේ නැති පෘථග්ජනිය අඥානිය. උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තේ නැති දුක්ඛේ අඥානං දුක්ඛ සමුදය අඥානං දුක්ඛ නිරෝධය අඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදය අඥානං අඥානය. මේ මොහොතේ කල්පනා කරන්නේ සල්ලි ගැන. කොහොමද මිනී ටික විකුණලා හරි සල්ලි ටිකක් හොයාගන්නේ? අන්න කල්පනා කරන විදිහ. ඉතින් පින්වතුනි සතර අපාය ගැන ඔබට පුදුමයක් ඇති වෙනවද?
සතර අපායක් තියනවද කියලා හිතන්නවත් ඕනද? මොකද ඒ බඳු අදහස් දරන හිතක පවතින දුගතිය, දූෂිත ගතිය. දූෂිත ගතියට සරිලන තැනක් තියෙන්න එපයි. ගති අංශයට උපතේශය. එහෙමනම් ඒ බඳු දූෂිත ගතිය යුක්ත මිනිසයාට මරණින් පසු උපතක් හිමි කර දෙන තැනක් තියෙන්න ඕන. දුගතිය. දූෂිත ගතිය අංශයේ උපතේශය. දූෂිත ගතිය හොඳටම විසමම තැනට ගියා නම් ඉතින් නරකම තැනට ගියා නම් ඒ ගතිය නරකයේ තමයි උපත ලබන්න සිද්ධ වෙන්නේ. මහා නරකේ. මොකද මහා නරක විදිහට ජීවත් වුණා. මිනිස්සු ජීවිතේ ඉල්ලලා හඬා වැළපෙද්දී මිනිස්සු මේ ව්‍යසනිය ඇතුලේ කුසගින්නේ මිය යද්දී ඒ අසරණ මිනිසයන්ගේ දුක දිහා නෙවෙයි බැලුවේ. ඒ අසරණ මිනිසයන්ගෙන් කොහොමද ප්‍රයෝජනයක් ගන්න කියලායි බැලුවේ. ඒ අසරණ මිනිසයන්ගේ ඉරණම බිල්ලට දීලා කොහොමද තමන්ගේ බඩ වඩා ගන්න කියලා බැලුවේ. ඒ අසරණ මිනිසයන්ගේ මලගම උඩින් ගිහිල්ලා කොහොමද තමන්ගේ ධන නිධානයන් තහවුරු කරගන්නේ කියලා බැලුවේ. තව ටිකක් කොහොමද account එකේ ගාණ වැඩි කරගන්නේ කොහොමද කියලා බැලුවේ. තමන්ගේ ලාභය තව ටිකක් තර කරගන්නේ කොහොමද කියලා බැලුවේ. අසරණ මිනිසයන්ගේ ජීවිත බිල්ලට දීලා අසරණ මිනිසයන්ට මේ ව්‍යසනයට ගොදුරු වෙන්නට මග පාදලා දීලා පාර කපලා දීලා ඒකෙන් කොහොමද වාසියක් සලසගන්නේ කියලායි බැලුවේ. බොරදියේ කොහොමද මාළුවෙක් බාගන්නේ කියලා බැලුවේ. මෙන්න මේ අඥානය උදෙසායි සතර අපාය නිර්මාණය වෙලා තියෙන්නේ. මේ වෙලාවේ කල්පනා කරන්නේ මුදල් ගැනයි. මුදල් ගැනම ජීවිතේ හිතලා බල්ලෙක් වගේ මියගිය මිනිස්සු ඉන්න රටක ලෝකයක තාමත් අඥානය කල්පනා කරන්නේ මුදල් ගැනයි. බැංකු තිබිච්ච මිනිස්සු මිය ගියා. තුට්ටුවකවත් වටිනාකමක් තිබුණේ නැහැ ඒ සල්ලි වල. මොකද ඒ සල්ලි වලට පුළුවන්කමක් තිබුණේ නැහැ ඔහුගේ ඉරණම වළක්වන්න. ඒ සල්ලි වලට පුළුවන්කමක් තිබුණේ නැහැ ඔහුට නිරෝගී භාව උරුම කළ දෙන්න මරණින් වළක්වන්න. එහෙම මුළු ජීවිතේම ධනිය උපයන්න මහන්සි වෙච්ච මිනිස්සු අවසානයේ මිය ගියා ඒ උපයපු එක තුට්ටුවකින්වත් ප්‍රයෝජනයක් ගන්න නැතුව අවසාන. මොකද එක තුට්ටුවක්වත් අරන් ගියෙත් නැහැ. ඒ අඥාන මිනිස්සු ඒ ආකාරයෙන් මිය යද්දී ඉතිරි වෙච්ච අඥානියෝ ටික කල්පනා කරේ අර මිනිහා මලා දැන් ඒ මිනිහාගේ වස්තුව කොහොමද තමන් පැහැරගන්නේ කියලා. මේ විදිහ අඥානියෝ පිරිච්ච ලෝකයක්. අඥානියට අඥානය කියන්නේ නැතුව වෙන කියන්න වචනයක් නැහැ පින්වතුනි. අඥානයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තේ නැති නිසායි අඥාන. යමෙක් මේ මොහොතේ හොයන්නේ ඒ අසාර ධනියම නම් ඒ අඥානය කවදාවත් මේ මනුෂ්‍ය භවයෙන් ප්‍රයෝජනයක් ගන්නේ නැහැ. න කහපන වස්සේන තිත්ති කාමේසු විජ්ජති අප්පාසාදා දුක්ඛා කාමා ඉති විඤ්ඤාය පණ්ඩිතෝ අපි දිබ්බේසු කාමේසු රතිංසෝ නාධි ගච්ඡති තණ්හක්කේ රතෝ හෝති සම්මා සම්බුද්ධ ශාවකෝ න කහපන වස්සේන තිත්ති කාමේසු විජ්ජති කහවණු වැස්සක් වැස්සත් තිත්ති කාමේසු විජ්ජති මේ කාමයන්හි තෘප්තියක් නම් දකින්න පුළුවන් කමක් නැහැ. කියන්නේ කාමයන්හි සම්පූර්ණ වීමක් නැහැ. සුද්ධ සිංහලෙන් කිව්වොත් කාමී හැසිරෙන අඥානියට කහවණු වැස්සක් වැස්සත් මදි. කහවණු වැස්සක් වැස්සත් මදි. කුමක් හින්දයත් ඒ අඥානකම නිසාමයි. මේ මිය යනවා පේනවා. ධනවතුන් මිලියනපතුන් මිලියනපතියන් යන ආදි වශයෙන් මිලියනපතියන් විවිධාකාර ධනවතුන් කෝටිපතියන් ට්‍රිලියනපතියන් මේ මිය යනවා. ඒ හම්බ කරපු තුට්ටුවකින්වත් තමන්ගේ ඉරණ වෙනස් කරගන්න බැරුව
මේ අසරණ වෙලා මිය යන හුස්ම ගන්න බැරුව. රෝහල් තියෙන වෛද්‍යවරු පවා මිය යනවා. බැංකු තියෙන මහා ධනපතියන් පවා මිය යනවා. ඒවා දැක දැක තාම මේ පස්සේ දුවනවා මිරිඟුව පස්සේ ලුහු බඳින මුවා වගේ. මුවා කියන්නේ එහෙම ලොකු ඥානයක් තියෙන සතෙක් නෙවෙයි. මිරිඟුව පස්සේ ලුහු බඳිනකොට ඉදිරියෙන් දුවන මුවාන් මෙරි මෙරි වැටුණත් පිටිපස්සෙන් එන මුවා නතර කරන්නේ ගමන. මොකද ඌට මොලේ නෑ. අරක තේරුම් ගන්න තරම් ඥානයක් නෑ. ඒ වගේ මේ ව්‍යසනකාරී සමයක වුණත් මිනිස්සුયો මේ ව්‍යසනයන් දැක දැක වුණත් ඒ සත්‍ය ගැන නෙවෙයි හිතන්නේ. සත්‍ය පැත්තකට විසි කරලා දාලා තාමත් කල්පනා කරන්නේ කොහොමද ආස්වාදය ලබන්නේ? කොහොමද කාමයන් උරුම කරගන්නේ? කොහොමද ළඟා වෙච්ච නැති කාමයන් තවදුරටත් ලං කරගන්නේ? ওই ටිකම තමයි කල්පනා කරන්නේ. කොහොමද ඒකට දානිය හොයන්නේ? මිනී ටික උනත් විකුණලා ගන්න පුළුවන් නම් කීයක් හරි කාගෙන් හරි ඒකත් ගන්නවා. ආයෙ ගැන සැකයන්නේ. එච්චර පහත් මානසිකත්වයක් තියෙනවා. මනුස්ස කියලා කිව්වට පිටින් පේන මනුසකම පිටින් පේන මනුස රූපයක් විතරයි තියෙන. අතුලාන්තේ මොකෙද්ද කියලා හිතා ගන්නවත් බැහැ ඉන්නේ. ඒ තරම් පිරිහිලා. නකහපන වස්සේන තිත්ති කාමේසු විජ්ජති අප්පාසාදා දුකා කාමා ඉති විඤ්ඤාය පණ්ඩිතෝ පණ්ඩිතයෝ එහෙම නැත්නම් ප්‍රඥාවන්තයෝ ඥානවන්තයෝ සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ආමා ධර්මය අවබෝධ කරගත්ත ප්‍රඥාවන්තයෝ මේ කාමයේ දුකක් බව දකින්න මේ අල්ප ආස්වාදයක් මේ පවතින්නේ කියලා දකින්නවා. මේ අල්ප ආස්වාදය නිසා මහා දුකක් උරුම කරගන්නවා කියලා දකින්නවා. අප්පාසාදා දුකා කාමා කාමයේ තියෙන අල්ප ආස්වාදයක්. නමුත් ඒ අල්ප ආස්වාදයේ පස්සේ ගිහිල්ලා උරුම කරගන්න වෙන අප්‍රමාණ දුක්ඛ ස්කන්ධයක්. ඒ නිසා ප්‍රඥාවන්තයෝ පඬිතුයෝ මේ කාමයේ දුක වශයෙන් දකිනවා. එදාට ඒ අය ලද දෙයින් සතුටු වෙලා අල්පේච්ඡ ජීවිතයක් ගත කරනවා. අර අඥානියාට කහවණු වැස්සක් මදි, වැස්සත් මදි. එයා ඒ නිසා අඥානය මොකද කරන්නේ? මේ මිනිස්සු දහස් ගණන් ලක්ෂ ගණන් මිය ගියාත් මේ මිනිසුන්ගේ මලගම උඩින් ගිහිලා තව දුරටත් දානේ හොයන්නම වෙහෙසෙනවා. ඇයි? කාමයේ තෘප්ත වීමක් නැහැ. කාමයේ සැපයි කියලා හිතන් ඉන්නේ. ඒ නිසා කාමයේම සොයමින් තමන්ගේ වටිනා ජීවිතේ නාස්ති කර ගන්නවා. කොහොම ඉන්නකොට කොයි වෙලාවක හරි අන පණ ගියා කියලා පණිවිඩය එනවා. ඊට පස්සේ ගෙදර මිනිස්සු ටික එකතු වෙලා කුණු කොටට විසි කරලා දානවා කනන්තට. එච්චරයි වෙන්නේ. ඊටට දෙයක් වෙන්නේ නැහැ. ඔය කොච්චර මහාසාර කුල කියලා කිව්වත් අන්තිමට උනේ කදේයි කුණු වෙලා ගියා මේ මහ පොළොව උඩ. එහෙම නැත්නම් අලු දූවිලි වෙලා ගියා. එදාට කිසි කෙනෙක් නැවත අර තමන්ගේ මෙච්චර කාලයක් ජීවිතේ මහන්සියල හොයාගත ධානිය බලය නිලය ගැන කතා කරන්නේ. අපි දිබ්බේසු කාමේසු රතින් සෝ නාධි ගච්ඡති තණ්හක්කේ රතෝ හෝති සම්මා සම්බුද්ධ ශාවකෝ. ආඥානේ අර විදියට කහවණු වැසි වසිනකම් බලන් ඉදිද්දි ධානියම ලාභයම ලෝභසිතින් අපේක්ෂා කරද්දී ප්‍රඥාවන්තයෝ සම්මා සම්බුද්ධ ශාවකේ කුමක්ද ප්‍රාර්ථනා කරන්නේ? නිවන. ඒකට තණ්හාව වැඩෙන තැනට නෙමෙයි වැඩ කරන්නේ, තණ්හාව නිරුද්ධ වෙන තැනට. ඒ බුද්ධ ශ්‍රාවකේ අපි දිබ්බේසු කාමේසු අපි දිබ්බේසු කාමේසු කිව්වේ දිව්‍ය කාමීවල් ප්‍රාර්ථනා කරන ඒකිනුත් වෙන් වෙනවා. මනුෂ්‍ය කාමයට වඩා අතිශයින් ඉහළයි දිව්‍ය කාමය. එන සමහර මිනිස්සුත් ඉන්නවා මේ බණහද්දී ඒ අය ප්‍රාර්ථනා කරන මේ සමාජයට බණහන්නෙත් මේ දානවාන දෙනේ දිව්‍ය ලෝකේ යන්න කියලා හිතා. ඒ සම්මා සම්බුද්ධ ශ්‍රාවකයෝ නෙවෙයි. බුද්ධ වචනයටම අනුව බලන්න අපි දිබ්බේසු කාමේසු රතින්සෝ නාධි ගච්ඡති. දිව්‍ය කාමයේ ප්‍රාර්ථනා කරන ඒ පැත්තට යන්නේ නැහැ බුද්ධ ශ්‍රාවකයා. තණ්හක්කේ රතෝ හෝති සම්මා සම්බුද්ධ ශ්‍රාවකෝ. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ දිව්‍ය කාමයේ ප්‍රාර්ථනා කරන්නේ නැහැ. එයයි තණ්හාව ෂේ කරන්නයි නිවන් දකින්නයි උත්සාහ ගන්න. තණ්හක්කේ නිබ්බාන. එහෙනම් අන්නේ බව හොඳින් සිහි කර ගන්නකොට එහෙනම් අන්න ඔබ බුද්ධ ශ්‍රාවකයේද කියලා නුවණින් බලා ගන්න පුළුවන් ඔබට.
ඔබ කහවණු වැස්සක් වැස්සත් තෘප්තියකටපත් වෙන්නේ නැති කෙනෙක්ද? ඔබ කාමයේම සැපයි කියලා ලුහුපදින කෙනෙක්ද? ඔබ මේ කාමයේ මහා ආස්වාදයක් තියනවා කියලා හිතන කෙනෙක්ද? ඔබට කාමයේ පේන්නේ සැප වශයෙන්ද? ඔබ මනුෂ්‍ය කාමයේ ඉක්මවලා දිව්‍ය කාමයක් ප්‍රාර්ථනා කරනවද? ඔබ තව තවත් ඒ කාමයන්හි ඇලෙමින් ඒ කාමයන් වර්ධනය කරගන්නේ කොහොමද කියලා කල්පනා කරගෙන පිඹුරුපත් හදමින් සැලසුම්පත් හදමින් කාලය ගත කරන කෙනෙක්ද? එවනම් ඔබ බුද්ධ ශ්‍රාවක කියන නාමයේ නෙවෙයි, ඒ නාමයේ හේවණල්ල ලබන්නට හේවණල්ලටවත් උරුමයක් නැති කෙනෙක්. ඒ බුදු පියාණන් වහන්සේ නම් වූ මහා ශාස්ත්‍රතුමන් වහන්සේගේ හේවණල්ලවත් වැටිලා නැහැ. ඕනතරම් ඉන්න පුළුවන් බුද්ධ ශ්‍රාවකයෝ වශයෙන් පෙනී හිටින පිරිස් මහා සෑයට ඇවිල්ලා කංචුක පළඳවනවා, පොත් පළඳවනවා, මල් පූජා කරනවා, මල් ට්‍රැක්ටර් ගණන් කන්ටේනර් ගණන් ගෙනල්ලා පූජා කරනවා, රටේම තියෙන පළතුරු ටික ගෙනල්ලා මහා සෑය වහනවා. ඔය වැඩ කරන්න පුළුවන්. තව බොහෝ දේවල් කරන්න පුළුවන්. හැබැයි මේ බුද්ධ වචනයට ඔබ අනුගතද කියලා බලන්න. මේ බුද්ධ වචනයට අනුගත නැත්තම් ඔබ බුද්ධ ශ්‍රාවකෙක් නෙවෙයි. ඔබ කොච්චර බුද්ධ ශ්‍රාවකෙක් කියලා ඔබ හඳුනා ගන්න උත්සාහ ගත්තත් ඔබ බුද්ධ ශ්‍රාවකෙක් නෙවෙයි. මොකද හේතු සාක්ෂියට බොරු කරන්න බෑ. ඔබම දන්නවා ඒ බව. එහෙනම් එදාට ඔබ ලෝකයේ බුද්ධ ශ්‍රාවකෙක් වශයෙන් පිණි හිටින්න උත්සාහ ගන්නවා නම් ඔබ වංචා කරගන්නේ වංචා සාගත පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඒ වංචාවෙන් රැවටෙන්නේ අන්‍යයන් ඔය ඔබමයි. විනාශය ඔබටමයි. එහෙනම් මෙන්න මේක බුද්ධ වචනේ පිළිටන්න සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ අමා ධර්මය අවබෝධ කරගත්තා නම් මේ සියල්ල අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුබ දුක්ඛ ස්කන්ධයක් බව දකින්නවා නුවණින්. එදාට කිසිවකට ඇලෙන්නේ නැහැ හිත. සියලු රූප, සියලු වේදනා, සියලු සංඥා, සියලු සංකාර, සියලු විඥාන කෙරෙන් සිත අතමිදෙනවා, නිදහස් වෙනවා. සියල්ල කෙරෙහි ඇති චන්දරාගෙන් නිදහස් වෙනවා, විමුක්තියටපත් වෙනවා. එහෙනම් බුද්ධ ශ්‍රාවකයෙක් යනු චන්දරාගේ දුරුකොට විමුක්තියටපත් වන උතුම් වූ මිනිසෙක්. යහපත් වූ සත්පුරුෂයෙක්, මහා ප්‍රඥාවන්තයෙක් තමයි බුද්ධ ශ්‍රාවකයෙක් කියන්නේ. පින්වතුනි, විශ්වයේ අසම සම මහා ශාස්ත්‍රතුමන් වහන්සේගේ ශිෂ්‍යයෙක් කියන්නේ සාමාන්‍ය කෙනෙක්. අසාමාන්‍ය කෙනෙක්. මේ ලෝකයා හැමදෙස්සෙම කාමයේ සැපයි, ආස්වාදයේ සැපයි කියලා ආස්වාදයේ කාමයෙන් පස්සේම ලෝභවදින පිටසක් පෘථග්ජන ලෝකයා. එහෙනම් මේ පෘථග්ජන ලෝකයා නියෝජනය කරමින් ඔබ දානමාන පින්කම් ආදී සිද්ධ කරන්නේ, සීලය රකින්නේ, අනාදි වශයෙන් මේ හැම දෙයක්ම කරන්නේ අර සමස්ත බහුතර ලෝකයා දරන මාතේම ඉඳගෙන නම් ඔබ කොයින්ද ඔබ කොහොමද බුද්ධ ශ්‍රාවකෙක් වෙන්නේ? බුද්ධ ශ්‍රාවකෙක් යනු මහාන තොපට නිවනම හැර අන්සැපයක් නොපනවමි යන බුද්ධ වචනේ පිළිගත් පිරිස. තොපට නිවනම හැර අන්සැපයක් නොපනවමි අනාදි වශයෙන් දේශනා කරපු මේ මහා බුද්ධ දේශනාව පිළිගත් පිරිසයි බුද්ධ ශ්‍රාවකයෝ කියලා කියන්නේ. ඒ අය භවයේ නිරෝධ කිරීම පිණිසයි කටයුතු කරන්නේ. එහෙනම් අන්නේ භවයේ නිරෝධ කරන උතුම් වූ සත්පුරුෂ, කල්යාණ මිත්‍ර, ආර්ය ශ්‍රාවක පින්වතුන් දිසායි අපි මේ ලෝතුරු වරණෙන් ආමන්ත්‍රණය කරා. එහෙනම් අපි දැන් දින කිහිපයක් තිස්සේම, සති කිහිපයක් තිස්සේම උතුම් වූ නිවන් මඟ පිළිබඳව දේශනා කරනවා. උතුම් වූ සතිපට්ඨාන දේශනාව මහා සතිපට්ඨාන සූත්‍රය ඇසුරින් ඒ උතුම් සූත්‍ර දේශනාව ඇතුලේ තියෙන විවිධාකාර දහම් ව්‍යාකරණයන් ඔස්සේ අපි මේ දේශනා මාලාව පවත්වාගෙන ආවේ. දැන් සති දෙකක් තුනක් තිස්සේ අපි ධම්මානුපස්සනාවේ ආයතන පබ්බේ ගැනයි සාකච්ඡා කළේ. ඒ දේශනාව ටිකක් දීර්ඝ වශයෙන් දේශනා කරන්නට කල්පනා කරේ. ඒ ඇසුරෙන් බොහෝ දහම් ව්‍යාකරණ මතු කළ හැකි නිසා. මොකද ධාතු, ඒ වගේම ආයතන, ඒ වගේම ස්කන්ධ, ඒ වගේම පටිසම්පාද ධර්ම යන මෙන්න මේ නන්විත පරයයන්ගෙන් ආයතන
පරියාය බොහෝ දෙනාට වැටහෙනවා. ස්කන්ධ ධාතු පටිසමුප්පාද ධර්ම යන පරියායන් හැම කෙනෙක්ටම එක වගේ වැටහෙන්නේ නැහැ. අපට අවශ්‍ය කරන්නේ වැඩිම පිරිසකට ධර්ම අවබෝධය ලබා දෙන්න. අපට අවශ්‍ය කරන්නේ මේ නැබේ වැඩිම පිරිසක් පටවගෙන එතරට රැගෙන යන්න. ඒ නිසා ආයතන පබ්බේට වැඩි කාලයක් ගත්තේ. මේ සතියේත් අපි ආයතන පබ්බේ ගැනයි මේ සාකච්ඡා කරමින් ඉන්නේ. තවත් එක සතියක් විතර ඒ ආයතන පබ්බේ හා සම්බන්ධ සූත්‍ර දේශනා කිහිපයක් පෙන්ලා දීලා ධම්මානුපස්සනාව යටතේ විග්‍රහ වෙන ආයතන පබ්බේ ධම් දේශනාව අවසන් කරනවා. වටිනා දහම් න්‍යාය රසක් මේ ඇතුලේ ගැබ් වෙන නිසායි ඔබට මේ දේශනාව ටික දීර්ඝ වශයෙන් දේශනා කරන්න අදහස් කළේ.